සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. නිරවලට අදත් ගෙන ඔයාගේ WhatsApp verification code එක WhatsApp එක හදාගන්නට එන්නේ නැත්තම් ඒ කියන්නේ WhatsApp ඔයා සකස් කරගන්න යනකොට data ටික ක්ලික් කරලා නැත්තම් අලුතෙන් WhatsApp හදාගන්න යනකොට ඔයාගේ WhatsApp OTP verification code එක එන්නේ නැත්තම් ඔන්න ඔයාට මේ වීඩියෝ එක ඔයාගේ WhatsApp verification code එක ලේසියෙන් පහසුවෙන් මමාද කියලා දෙන ක්‍රමේ හරහා ඔයාට විනාඩි 10ක ඇතුළත ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. මේ ස්ටෙප් ටික හරියට කරන්න මගින් මැදින් අගින් වීඩියෝ එක බලලා කරන්න යන්න එපා. හරියට ස්ටෙප් ටික හරියට කරොත් අනිවාර්යයෙන්ම ඔයාගේ WhatsApp verification එක ඔයාට විනාඩි 10ක ඇතුළත ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි ඊට බලමු කොහොමද මේ වගේ WhatsApp verification code එක එන්නේ නැත්නම් ඒක ලේසියෙන් පහසුවෙන් නැවත ලබා ගන්න කොහොමද කියලා. ඔන්න යාළුවනේ මගේ channel අලුත් කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ වලකට ඉක්මනින් notification නම් මාරෙන් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම කරන්න ඕන ඔයාගේ ෆෝන් එකේ settings option එකට මෙන්න මේ විදිහට ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙතනින් ඔයා යන්න apps වලට නැත්නම් ඔයාගේ device manager වලට මම මෙතනින් apps වලට යනවා මෙන්න මේ විදිහට ඊට පස්සේ ඔයා මෙතනින් WhatsApp තෝරගන්න ඕනේ. ඔයා මෙතනින් WhatsApp තෝරගෙන මේකේ storage වලට ගිහිල්ලා ඔයා මේ clear data cache data clear කරන්න ඒ වගේම clear data කියනකොට මෙන්න මේක touch කරන්න ඊට පස්සේ මේකේ okay දෙන්න. ඔන්න ඊට පස්සේ ඔයා කරන්න ඕන ඔයා යන්න ඕන Google Chrome එකට. ඔයා මේ setting එක හදාන්න ඉවරලා ඔයා යන්න ඕන Google Chrome එකට. Google Chrome එකට ගිහිල්ලා ඔයා මේකේ contact WhatsApp කියලා තමයි type කරන්න ඕන. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. ඊට පස්සේ ඔයා කරන්න මෙතන contact WhatsApp කියලා දෙනවා පේනවා. ඒක touch කරන්න ඕන. ඊට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ වගේ තැනකට. දැන් ඔයා කරන්න මේකේ ඔයාට පුරවන්න ඉස්සර ටිකක් තියෙනවා. ඒ ටික පුරවන්න ඕන මෙන්න විදිහට. ඔයාගේ අනිවාර්යයෙන් මෙතන ශ්‍රී ලංකා කියලා ඇවිල්ලාදී ඔයාගේ WhatsApp හදාගන්න verification code එන්නේ නැති අංගෙ මෙතන ගහන්න ඕන. මම මෙතන මගේ අංගය මෙතන ටයිප් කරනවා ඔයාලට පෙන්වන්න ඕන නිසා. ඔයා මෙතන අංගය ගහද්දි මම තියන බිංදුව ගහන්න එපා. මෙතන උඩ 94 තියෙනවා ශ්‍රී ලංකා කියලා වැටලා තියෙනවා. ඒ බිංදුව ගහන්න නැතුව තමයි මෙතන ෆෝන් නම්බර් එක ටයිප් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ වැඩ කරන Gmail address එක දෙන්න. අනිවාර්යෙන්ම බලන්න තියාගන්න වැඩ කරන Gmail address එක දෙන්න ඕන. මොකද ඒකට ඔයාලට message එකක් WhatsApp team එකෙන් එවන නිසා. ඔන්න මම මෙතන type කරනවා මගේ Gmail address එක. ඊට වල මෙතන Android කියන option එක මෙතන තෝරන්න. Android කියන ඔයාගේ phone එක වර්ග යනවා. Android නම් Android. එතකොට iPhone නම් iPhone තෝරන්න. ඊට පස්සේ ඔයා මෙතන පල්ලෙහාට ඇවිල්ලා මම මේ ගහන type කරන ටික අනිවාර්යෙන් type කරන්න. ඔන්න type කරන්න තියෙන hello WhatsApp team WhatsApp OTP not received in my phone number, please help me. My WhatsApp number කියලා WhatsApp number එක දාලා මෙන්න next කියන පස්සේ ආයෙත් මෙන්න මේ වගේ තැනකට ඊට පස්සේ ආ මෙතනින් කරන්න ඕන මේ send questions කියන එක උඩ මේ විදිහට touch කරන්න ඕන. ඔන්න මම touch කරා. ඔන්න වෙනවා your questions has been sent. මගේ ප්‍රශ්නේ send වෙලා තියෙන WhatsApp team එකට. WhatsApp team එක මට message එකක් අනිවාර්යෙන් එවයි. ඔන්න බලමු අපි message එකක් කීයද කියලා. ඔන්න ඒකට පෙන්නන්න ඕනේ සමහර WhatsApp team එකේ මට message එකක් කරලා මම ඔයාලට පෙන්නන්නම් ඒක. ඔන්න ඔයාලට පේනවා WhatsApp support team එකේ මට විනාඩි 10ක් යන ඉස්සෙල්ලා message එකක් එවුවා. මෙන්න WhatsApp එක හදාගන්න කියලා. ඊට පස්සේ ඔයා කරන්න ඕන ඔයාලන ඕන Play Store එකට. පස්සේ ඔයා කරන්න ඕන WhatsApp කියලා type කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන WhatsApp මගේ අප්ඩේට් එකක් නැහැ. ඔයාගේ මේ අප්ඩේට් එකක් ඇති. අප්ඩේට් තිබ්බොත් ඒක අප්ඩේට් කරගන්න ඕන. ඔන්න ඊට පස්සේ මොකද කරන්න ඕන කියලා මම ඔයාලට කියලා දෙන්න. WhatsApp අප්ඩේට් කරන්න තිබ්බොත් අප්ඩේට් කරගන්න ඕන. ඊට පස්සේ ඔයා යනවා settings වලට යන්න ෆෝන් එකේ. ඊට පස්සේ ඔයා යනවා apps වලට. apps වල ගිහින් මෙතන WhatsApp තෝරගන්න. ඔන්න ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙතනින් පල්ලෙහාට ගිහලා වඩ තියෙනවා පේනවා permissions කියලා. මේ permission එක උඩ touch කරන්න. allow කරගන්න ඕන මේ විදිහට. ඔක්කොම allow කරගන්න මතක තියාගන්න. මේක ඔක්කොම allow කරගන්න. ඊට පස්සේ back යන්න. දැන් ඔය edit කරලා ඉවරයි. දැන් ඔයා WhatsApp එක update කරලා phone එක off කරන්න. phone එක off කරලා විනාඩි 10ක් තියලා ඔයා phone එක on කරලා තමයි WhatsApp එක හදන්න ඕන. ඔයා ඒක හොඳට මතක තියාගන්න. ඔයා phone එක
ඕෆ් කරලා නාට 10ක් තියලා නැවත ඕන් කරලා ඔයා WhatsApp එක හදන්න පටන් ගන්න. ඔයා වගේ WhatsApp එක හදාගන්න. මම යනවා මගේ WhatsApp එක හදාගන්න මෙන්න මේ විදිහට. ඔන්න ඊට පස්සේ මේ ඊතල උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔයා මේ වගේ තැනකට ඊට පස්සේ again continue කියන එක දෙන්න. එතකොට ඔයා යනවා මෙහෙම ඔයා ෆෝන් නම්බර් එක ඔයාගේ දෙන්න. ඊට පස්සේ ඔයා කරන්න මේ next කියන උඩ මෙන්න ටච් කරන්න. ඔන්න කෝඩ් එක සෙට් වුණා කියනවා. බලමු අපි කෝඩ් එකේ ඉඳගෙන. ඔන්න බලන්න ඔටෝම වෙරිෆයි වුණා මගේ WhatsApp එක. back ඊට පස්සේ ඔය නම දෙන්නේ මම දෙන්නේ ශ්‍රී කියලා දැන් next කරනවා. මම skip දීලා යනවා. මෙන්න මේ ආකාරයෙන් ඔයාගේ WhatsApp එක ලේසියෙන් පහසුවෙන් WhatsApp එකේ වෙරිෆිකේෂන් කෝඩ් එක නැත්නම් ලේසියෙන් පහසුවෙන් ඔයාට ඔයාගේ වෙරිෆිකේෂන් කෝඩ් එක ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. වීඩියෝ හොඳයි කියලා ලයික් කරන්න කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එකේ ඔයා අනිවාර්යෙන්ම ඔයාගේ වෙරිෆිකේෂන් කෝඩ් එක ගෙන්න ගත්තා නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න මතක කරන්න එපා. එතකොට වීඩියෝ බලන අයට ඒක සපෝට් එකක් වෙයි. මේක අනිවාර්යෙන්ම හරියටම හරියනවා. ඒ නිසා ඔයා බලන්න ඔයාගේ WhatsApp වෙරිෆිකේෂන් කෝඩ් එක නැත්නම් අනිවාර්යෙන්ම මේක හරියනවා කරලා බලන්න. වීඩියෝ හොඳයි නම් ලයික් කරන්න, තවත් ඒවා ෂෙයා කරන්න මතක කරන්න එපා. මගේ channel එක අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න. හරියනවා නම් මේ වගේ වැදගත් වෙන අලුත් වීඩියෝ කරන් හිටින්න ගිහින් එන්න. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.